ආපන්කො මේ ඉන්නේ බං අපූරුවට. එහෙම නෙමෙයි තාත්තේ. අනේ මේ උඹ කියන විදිහේ මනාලයෝ මේ තනි මම කොහෙන් හොයන්නද බං? මට ඕනේ මූණේ හිනාව පුරවගත හිනා වෙලා ඉන්න මනමාලයෙක්. ඉන්නවා කපු මහත්තයා. මූණ පුරා හිනා වෙන. නිතරම හිනා වෙන. සතුටෙන් ඉන්න පුළුවන් මනමාලයෙක් නේ ඕනේ. ඔව්. ඉන්නවා. කවුද? ජොනි. අද? නෑ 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 එයා නෙවෙයි. මේ වැදගත් තැනකට යන්නේ කරුණාකරලා පිළිවෙලට හිටපන් ඈ මගේ නම්බුව කෙරලා කෙරලා. ඔන්න මහත්තයෝ කිව්වා වගේ මං මනමාල මහත්තයා එක්කගෙන ආවා. ඒකනේ ඒකනේ. ඔය පේනවා නිතරම හිනා වෙච්ච ගමන්. එල්ලේ කෙනෙකුට මේ ඇවිත් බලපන් මේ නේ මන් දන්නේ නෑ. මේ නංගි සීනි දෙක තුනක් දාලා මේ ප්ලේන් ටියක් ගන්න බැරි නේද? මේ මොන පිස්සුවක්ද තාත්තේ මේ? තව බෝංචි පොඩ්ඩකුත් ඕනේ. මට නම් කපු මහත්තයා මේ ඇහුවට තරහ වෙන්න එපා. මේ දරුවා මේ ගුලි එහෙම කනවද? එහෙම නැත්නම් මේ වෙන මොනවා හරි? තියනවද? මේ මොකේද කපු මහත්තයා මේ? කවද? කරුණාකරලා යන්න. නෑ ඉතින් මහත්තයා ඉතින් මේ හිනා වෙන මනමාල මහත්තයාට ඉතින් ඕනේ නෑ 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 අවශ්‍ය නෑ. යන්න යන්න කරුණාකරලා යන්න කපු මහත්තයා. කොහෙවත් තැන කාලා ගන්න මං මගේ දෝෂේ නෑ මේක.